සුබ දවසක් හැමෝටම. අද මම වීඩියෝ එකක් ගෙනාවේ Funtech Turbine FC124 කියන RGB ෆෑන් එක. ඉතින් මේ ෆෑන් එක මැෂින් එකේ අඩුවක් වෙලා තිබ්බ ෆෑන් එකක් තමයි මේ අද ඔයගලන්ට අන්බොක්ස් කරන්න අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එකේ මම මේ ෆෑන් එක අන්බොක්ස් කරන එකයි මේක RGB කන්ට්‍රෝල් කරන විදිය මේක කනෙක්ට් කරන විදියයි කියන දේවල් තමයි කතා කරන්න ලෑස්තිලා ඉන්නේ. ඉස්සෙල්ලාම අපි මේක අන්බොක්ස් කරලා ඉමු. ඉතින් මම හදන්නේ ඉස්සෙල්ලාම එක ෆෑන් එකක් අන්බොක්ස් කරගෙන ඉන්න. ඉතින් මේ ෆෑන් එකේ තියෙන රනින් RGB රින් දෙකක්. ඉතින් මේ පැත්තෙන් තමයි හුලඟ එළියට යන්නේ. ඉතින් එක කනෙක්ට් කරන වයර් එක ගැන වෙනම කතා කරනවා. ඉතින් බොක්ස් එක ඇතුලේ අපිට තව තියෙනවා N4 ඊ වොරන්ටි කාඩ් එකයි N4 තමයි ගොඩක් වටින්නේ. ඉතින් උතනින් ඉතින් මොන ෆෑන් එකක් ගත්තත් වැඩක් නැහැ. N4 ඒකත් එක්ක එන්නේ නැත්තම් මොකද කේසින් එකට හයි කරන්න N4ක් තියෙනවානේ. අපි දැන් බලමු මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. අපිට මේ ෆෑන් එකත් එක්ක එන්නේ auto roll RGB modes කියලා ෆීචර් එකකුයි RPM 1200ක ෆෑන් එකයි silent dB 19.5ක silent එකකුයි. මේ ෆෑන් එකේ කොන් හතර තියෙන රබර් නොබ් වලින් එන තද කරාට පස්සේ ඒක වයිබ්‍රේට් වෙන එක පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. මේ ෆෑන් එක ඇවිල්ලා මිලිමීටර් 120 ෆෑන් එකක්. අපි දැන් කතා කරමු මේක කනෙක්ට් කරගන්න විදිහ ගැන. ඉතින් මේකට එනවා කනෙක්ටර්ස් තුනක්. 3 pin කනෙක්ට් එකයි මදර්බෝඩ් එකට එන. ආයෙ තියෙනවා පවර් එක දෙන්න තියෙන පින් එක. මේ සුදු පාට තියෙන පවර් කේබල් එක පවර් සප්ලයි කරන්න වෙනකොට සෙට් කරන්න යනවා. මෙන්න මේ කළු පාට ප්ලග් එකෙන් තමයි ෆෑන් එකකින් එක කනෙක්ට් කරන්න තියෙන දෙකට වඩා වැඩි ගාණක් අපි සෙට් කරනවා නම් අනිත් ෆෑන් එකත් අරගෙන මම පෙන්නන්න ඒක කොහොමද සෙට් කරන්න කියලා. ඉතින් මේ විදිහට තමයි අපි ෆෑන් දෙක කනෙක්ට් කරන්න ඕනේ. මේකේ පවර් කියලා ගහලා තිබ්බට ඒක එච්චර ගණන් ගන්න එපා ඒක වැඩ. ඉතින් අපිට පුළුවන් මේ විදිහට ෆෑන් 5ක් 6ක් 7ක් 8ක් ඕන ගන්නක් සෙට් කරගන්න එකට මදර්බෝඩ් එකෙන් වෙනම වයර් එකක් තියෙනවා. අදින්න පිටිපස්සට අර මදර්බෝඩ් එකට යන ලයින් එක උන්නම් වඩ ගහ ගන්න ඕනේ. අපි ඒක වෙනම ගහ ගන්න ඕනේ කඩෙන් අරගෙන. ඒ කේබල් එක මම දැක්ක ඩරාස් එකේ තියෙනවා 600 ගණක් විතර වෙන්නේ. ඒකේ අපිට විශේෂ ක්‍රමයක් පාවිච්චි කරලා RGB එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපිට මේක ප්‍රධාන වයර් 3ක් එනවා. ධන එකයි ඍණ එකයි තව වෙන වයර් එකකුයි. ඉතින් ධනයි ඍණයි ෂෝට් කරගන්න එපා. ඍණ එකටයි අනිත් තුන්වෙනියට තියෙන වයර් එක එකට ගාවුවාම RGB එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. රතු පාටක සෙට් වෙලා තියෙන වයර් එක තමයි ධන වෙන්නේ. අනිත් වයර් දෙක තමයි අපි ගාවන්න ඕනේ. මේ විදිහට තමයි මම ෆෑන් ටික ඔක්කොම කනෙක්ට් කරලා තියෙන්නේ. ෆෑන් 5ක් තියෙනවා. රීසෙට් ස්විච් එකට මෙන්න මේ පවර් කේබල් එක සෙට් කරලා මැද්ද දෙකට තමයි කනෙක්ට් කරලා තියෙන්නේ. මම RGB කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදියට වැඩේ හදාගත්තා. ඒක රීසෙට් ස්විච් එක නැහැ. ඒක පුවම RGB කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ විදිහට තමයි ෆෑන් ටික කේසින් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. මේ කේසින් එක වීඩියෝත් මම කලින් කරා. ඒ වීඩියෝ එකක් තියෙනවා මගේ channel එකේ Unicorn කේසින් unboxing කියලා. ඉතින් මොක කරත් අන්තිමට ෆ්‍රන්ට් පැනල් එක ෆෑන් ටික වහෙන්න ඉස්සරහින් සෙට් කරන්න වෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ රීසෙට් ස්විච් එක ඔබලා RGB mode
වෙනස් කරන්න RGB කන්ට්‍රෝල් කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.